රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. ආයුබෝවන් කාලීන පුවත් වාර්තා කරන්නේ අංක 1 සියත රාත්‍රී පුවත් විකාශයෙන් ඔබ හමුවන මම අර්චනා පීරිස් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස් තල වෙත අදි ඇසළ පුරපසළසක පොහෝ දිනය අදයි සියත අමාවැස්ස බේයන්ගොඩ කිරිටාරාම පුරාණ විහාරස්ථානයේ සිට කොසල් රජතුමාගේ සිහින දහසෙන් සිහින පහක් අද ටෙලිවැකියෙන් पेलिका रोगींट सोयक ऊसु मंसल तानी नोकरमु औषध एकसी अनुवाक अडुई इदिरेदी बेहत हिंगे नैतिकरण पुलवान केला विश्वास करन केहलिये रागम थारुनिये मियेगिये निर्विंदन एन्नतिंद एमती वार्तावक किल्लाई इतिहासे पिरिहुनम सौख्य एमती गेन कियन बेल्लन एस्वल्ट देमु औषधे संकुलता मतु ऊ देदेने कुट वंदी गैस हिट सिट याली बस सन्नहदाई तुंदा हिन पहालटे बैठने लाकुनु आंडव समग्र एकवेन विपक्ष नायक वर्या प्रमुख समस्त विपक्षी टम जनपति गिन्ना रयुम आयुर्वेद संशोधन पनत वहा हकुला गन्ने सजित राचे निलाई प्रथमें देशीय पुआत අදි ඇසළ පුර පසළොස්වක පොහොය දිනය අදට යෙදී තිබෙනවා මේ වසර අධික අවුරුද්දක් ලෙසයි සැලකෙන්නේ මේ නිසා අදි ඇසළ පොහොය අදට යෙදී ඇති අතර ඇසළ පුන් පොහොය දිනේ අගෝස්තු මාස පළවෙනිදාට යෙදී තිබෙනවා පොහොය දිනේ නිමෙත්තෙන් සියත අමාවැස්ස පෝදා සජීව විකාශය අද දවස පුරා වේයන්ගොඩ කිරීටාරාම පුරාණ විහාරස්ථානයේ කේන්ද්‍ර කරගෙනමින් පැවැත්වුණා අදි ඇසළ පුර පසළොස්වක පොහොය දිනේ අදට යෙදී තිබෙනවා මෙම වර්ෂය අධික අවුරුද්දක් වන බැවින් ඇසළ පොහොය ලබන මාස පළමුවන දිනට යෙදී ඇති අතර අද දිනේ අදි ඇසළ පොහොය ලෙසයි සැලකෙන්නේ බෝසතාණන් වහන්සේ මහමායා දේවියගේ කුස පිළිසිඳ ගැනීම සිදු වූයේ ඇසළ පුර පසළොස්වක පොහොය දිනක බව බෞද්ධ ඉතිහාසයේ සඳහන් සිදුහත් කුමරු සතර පෙරනිමිති දැක ගිහිගෙය කලකිරි මහා අභිනිෂ්ක්‍රමණය කළේද ඇසළ පුන් පොහොය දිනකයි බුදුරජාණන් වහන්සේගේ මංගල ධර්ම දේශනාවෙන් මෙන්ම සංඝ ශාසනය ආරම්භය සිදු වූයේද ඇසළ පොහොය දිනක බවයි ශාසනික ඉතිහාසයේ සඳහන් වන්නේ මෙතර සියත අමාවැස්ස ඇසළ පුන් පෝදා සදහම් වැඩසටහන් මාලාව වේයන්ගොඩ කිරිටාරාම පුරාණ විහාරස්ථානයේ සිට අද දවස පුරා ඔබ වෙත ගෙනීමට අප කටයුතු කළා. උවැසි උවැසියන් අටසිල් සමාදන් කර වීම මොට්ටුන්න ශ්‍රී කිරිටාරාම විහාරවාසී කාව්‍ය ධර්මදේශක පූජ්‍ය රත්නපුරේ පදුම ස්වාමින් වහන්සේ විසින් සිදු කළා. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි දරුවන්ව බලා ගන්නවයි කියන එක ඉමස්මින් ලෝකේ දස්සේතාරෝ ලෝකේ පෙන්නනවයි කියන පළවෙනි කාරණාව ඒ කියන්නේ තේරෙන කාලයකට આવහම ලෝකේ පෙන්නනවා පළවෙනි එක පාපා නිවාරෙන්ති අම්මා දරුවා හදනවයි කියන්නේ අපච්චි දරුවා හදනවයි කියන්නේ අවෙන් වළක්වාලීම ඒ පිළිබඳ හැදෑරීමක් තියෙනවා ඒ නිසා ජීව විද්‍යාත්මක සාධක විතරක් තිබුණට අම්මෙක් හෝ අපෙක් වෙන්න බෑ ධර්මදේශනා සදහම් කතිකායතුළු ආගමික වැඩසටහන් රසකින් වර්ණවත් වූ සියත අමාවැස්ස උවැසි උවැසියන් සිල් පවාරණය කිරීමෙන් අනතුරුව අද පසුරුවේ නිමාවට පත් වුණා මේ අද උදෑසන සිට වෙහෙර විහාරස්ථානවලට සදහැවතුන් පැමිණි ආකාරයයි
මේ අතර ඇසළ පොහොයේ දිනයට සමගාමීව දිවයිනේ ප්‍රදේශ රැසක ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ට මුල් තැනක් ලබා දෙමින් විවිධ උත්සව සහ වැඩසටහන් පැවැත්වුණා. අදි ඇසළ පොහොයට සමගාමීව දිවයිනේ විවිධ ප්‍රදේශවල ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ට මුල් තැන දෙමින් ආගමික වැඩසටහන් රැසක් පැවැත්වුණා. පයාගල ගෝල්ඩන් ක්‍රීඩා සමාජය 14 වන වරට පැවැත්වූ බත් දන්සල සහ අයිස්ක්‍රීම් දන්සලයි මේ. ඇසළ පොහොය වෙනුවෙන් ඉදිකළ හපුගල තොරණයි මේ. සැසිප් උසස් අධ්‍යාපන ආයතනයේ දරුවන් පිරිසක් පැවැත්වූ කොමඩු දන්සලයි මේ. හිනදුම මුල්මැඩිය ප්‍රදේශයේ පැවැත්වූ සුප් දන්සලයි මේ. නාගුඩ හොරගහ කන්ද සුහඳ අරුණලු සුබසාධක සමිතිය ඉදිරිපත් කරන දර්ශනීය පහන් කූඩුව අද සිට දින 4ක් මහජන ප්‍රදර්ශනයට විවෘතයි. උඩුගම ගෝණදෙනිය වෙළඳ ප්‍රජාව එක්ව සංවිධානය කළ බද්දන්සලයි මේ. වවුනියාව බෝගස්වැව ඓතිහාසික සපමල්ගස්කඩ රජමහ විහාරයේ ප්‍රතිසංස්කරණය කරන ලද දාගැබෙහි ධාතුන් වහන්සේලා තැන්පත් කිරීම අද සිදු කෙරුණා. කහවත්ත පිරිවෙනේ ඉගෙනුම ලබන සාමනීර හිමිනමකගේ දෙමව්පියන්ට නව නිවසක් ඉදිකර දී තිබෙනවා. ඒ කහවත්ත පුරාණ විහාරාධිපති පූජ්‍ය කහවත්තේ සේනින්ද හිමියන්ගේ මූලිකත්වයෙන්ුයි. ස්ථිර නිවසක් නැතිව සිටින සාමනීර හිමිවරුන්ගේ දෙමව්පියන්ට නිවස ඉදිකර දීමේ වැඩසටහන යටතේ මෙය සිදු කෙරුණේ. දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 315 වෙනි ටෙලිවැකිය අද අදි ඇසළ පොහොය දිනයයි මීට මාස කිහිපයකට පෙර මවත ලැබුණු ග්‍රන්ථයක ඇති තොරතුරු අද ටෙලිවැකියට පාදක කරගන්නවා මේ ග්‍රන්ථයේහි නම බෞද්ධ රාජ්‍ය පරිපාලන මූලධර්ම සහ භාවිතය යන්නයි මෙහි රචකයා වජිර නාරම්පණාව ඔහු මෙරට පරිපාලන ක්ෂේත්‍රයේ කීර්තිමත් හිටපු ජ්‍යෙෂ්ඨ නිලධාරියෙක් විවිධ තනතුරු දරූ ප්‍රාමාණික උගතෙක් ඔහුගේ ග්‍රන්ථයේ පස්වන පරිච්ඡේදය යොදාගෙන ඇත්තේ රාජ්‍ය පරිපාලනයේ වර්තමානයේ සහ අනාගත ගමන් මග යන තේමාව යටතේ වර්තමාන රාජ්‍ය පරිපාලනයේ බුදුන්ගේ ඇසින් විග්‍රහ කිරීමට ඔහු යොදාගෙන ඇත්තේ කොසල් රජතුමා දුටු සිහින 16යි රටක පාලනය සාර්ථකද අසාර්ථකද යන්න මැනීම සඳහා පෙරදිග රටවල් භාවිත කළ අතීත මිනුම් දණ්ඩ වුණේ ධාර්මික බව සහ අධාර්මික බව කියන සංකල්පයයි අපේ රටිනුත් 70 දශකයේ අහ ලැබුණු ප්‍රධාන දේශපාලන ප්‍රලාපයක් උනේ ධර්මිෂ්ඨ සමාජයක් බිහි කරනවා කියන එක නේද ඔබට ඒක මතක ඇති රජු ඒ කියන්නේ රාජ්‍ය නායකයා වර්තමානයේ නම් ජනපති අගමැති ඇමති මණ්ඩලයේ රාජ්‍ය නිලධාරීන් රාජ්‍ය පාලන ක්‍රම අධාර්මික වීම නිසා රට රටවල් විනාශ වන හැටි බුදුරජාණන් වහන්සේ දුටුවේ අදින් අවුරුදු 2500කටත් පෙරයි හොඳේ අද අපට වෙලා තියෙන දේ වෙමින් තිබෙන දේ සහ වෙන්ට යන දේ එදා බුදුරජාණන් වහන්සේ විවරණය කළේ මහා සුපීන ජාතකයේ ඇසුරෙන් ඒ කොසල් රජතුමා දුටු සිහින 16 විවරණය කිරීම තුලනුයි කොසල් රජු බුදුන් දවස රට පාලනය කළ පාලකේ කොසල් රජතුමා එක් රාත්‍රියක් තුල දුටු සිහින 16 විවරණය කරගන්ට බුදුරජුන් මුණ ගැසුණා ඒ සෑම සිහිනයකම තීරුම කියා දුන් බුදුරජාණන් වහන්සේ පැවසුවේ මහරජ මේ කිසිවක් ඔබේ කාලයේ සිදුවන ඒවා නෙවෙයි මේවා මතු දිනක අනාගත ලෝකේ සිදුවෙනු ඇති කියලයි. එහෙම තමයි බුදුරජාණන් වහන්සේ දා කිව්වේ. දැන් අප මේ සිහින 16ම අද සැබෑවක් ලෙස දකිමින් සිටිනවා. මේ සිහින 16 අතුරින් සිහින කීපයක් පමණක් විමසා බැලීමම ප්‍රමාණවත්. අප ජීවත් වන්නේ අධර්මිෂ්ඨ පාලන කාලයක කියලා තේරුම් ගන්න. කොසල් රජතුමා දුටු පළමු සිහිනේ අරන් බලන් භාග්‍යවතුන් වහන්සේ කළුපාට ගොන්නු 4 දෙනෙකු සතර දෙසින් සටන් වැදීම සඳහා පැමිණියා. මහජනයාද මේ සටන දැක ගැනීමට බලා සිටියා. සටන් වදින ආකාරයට තප්පුලා
එකිනෙකාට තර්ජනය කොට සටන් කරන්නේ නැතුව පලා ගියා. එවිට භාග්‍යවතුන් වහන්සේ මෙහෙම කියනවා. මහරජ මේ සිදුවන්නේ අනාගතයේදී ඔබේ කාලයේදී නෙමෙයි. අධර්මිෂ්ඨයන් රජ වෙනවා. මිනිසුන්ද අධර්මිෂ්ඨ වෙනවා. අකුසලයේ සහ අධර්මයේ රජ වෙනවා. කලට වැසි වසින්නේ නැහැ. දිය උල්පත් සිඳී බෞභෝග විනාශ වෙනවා. මිනිසුන් උදලුගෙන නියර බැඳ වතුර හැරවීමට කුඹරට ගිය කල්හිද මේඝ වලාකුළු ගර්ජනා කොට වැසි වස්සන්නේ නැතුව විසිර යනවා. මේ තමයි පළමු සිහිනේ. මේ කියූ කාරණා මොනතරම් අද ලෝකයේ තුල සිදුවේ මින් තිබෙනවද අපේ රට තුල සිදුවෙමින් තිබෙනවද නේද අපි ඊළඟට අරගෙන බලමු තුන්වන සිහිනේ උපන් දවසේම වසු පැටියෙක්ගෙන් මව් දෙන කිරි උරාබනවා ඒක හරි අමුතු හිණයක් නේද පැටියාගෙන් අම්මා කිරි උරාබනවා භාග්‍යතුන් වහන්සේ මේකට මෙන්න මේ විදිහට විවරණ දෙනවා එමත් නැත්නම් උත්තර දෙනවා අනාගතයේදී මිනිස්සු තම දෙමව්පියන්ට වැඩිහිටියන්ට කීකරු වෙන්නේ නැහැ දීපල වස්තුව බලෙන් ලබා ගන්නවා දෙමව්පියන්ට වැඩිහිටියන්ට දරුවන්ගේ උපකාර ඉල්ලමින් ඔවුන්ගේ අනට කීකරුව ජීවත් වෙන්න සිද්ධ වෙනවා. ඇත්තටම අද මොනතරම් අපේ සමාජයේ ඇතුලේ එවැනි කතා අහන්න ලැබෙනවද නේද? අපි හතර වෙන සිහිනියත් අරන් බලමු. භාග්‍යවතුන් වහන්සේ ගැල් පේලියක ඉදිරිපස ලපටි ගොන්නු ගැට ගසා තිබෙනවා. ලපටි ගොන්නු කියන්නේ පොඩි ගොන්නු. ජව සම්පන්න ගොන්නු පිටුපස මේ ලපටි ගොන්නුන්ට පැටවුන්ට මේ ගැල අදින්න බැරුව ගැල එක තැන නතර වෙලා. හරියට අද අපේ රට වගේමයි නේද? භාග්‍යවතුන් වහන්සේ උත්තර දෙනවා. මහරජ මේද ඔබේ කාලයේ සිදුවන්නේ නැහැ අනාගතයේදී අධර්මිෂ්ඨ රජවරුන් නුවණැති යම් කාර්යයක් මනාව ඉටු කළ හැකි අයව අමතක කරලා ඒ අයව පසකට තල්ලු කරලා ක්‍රියා කරනවා ධර්ම අධිකරණවලටත් නුවණැති උසස් අය වෙනුවට අධ්‍යක්ීම් ඵල පුරුද්ද නැති අයව පත් කරනවා ඒ අතර බොහෝ විට තරුණ නූගත් මැති ඇමතිලා ඉන්නවා ඒ අය සපිරිවර සම්පත් සමග පත් කරනවා මේ අය තම තනතුරු දරා ගන්නට බැරුව හාස්‍යයට ලක් වෙනවා විනාශකාරී දේවල් වල නියලෙනවා දැන් ඒක සිදු වෙන්නේ නැද්ද අපේ රට ඇතුලේ ඕනතරම් එය සිදු වෙමින් තිබෙනවා නේද නවබන සිහිනියත් අද අප රට ඇතුලේ යථාර්ථයක්. ඒ නිසා නවවන සිහිනියත් අරන් බලමු. පස් පියුමෙන් සැදි පොකුණක මැද බොර වී තිබෙනවා. සතා සිව්පාවුන් ඇවිත් පොකුණ වටේ වතුර බොනවා. නමුත් පොකුණ වටේ වතුර හරි පැහැදිලි. පොකුණ මැද විතරක් ඇයි බොර කියලා අහනවා. භාග්‍යවතුන් වහන්සේ උත්තර දෙනවා. රජතුමනි, රටේ පාලකින් අධාර්මික වීම නිසා රට හැම අතින්ම දූෂණය වෙනවා. රටේ සිටින උගතුන් බුද්ධිමතුන් Tamanට නිසි තැන ලැබෙන්නේ නැති නිසා රට තුල යහපත් ජීවිතයක් නැති නිසා වෙනත් දේශයන් කරා යනවා. ඒ සේවය රටට අහිමි වෙනවා. ඒ රට තව තවත් පිරිහෙනවා. දැන් අද අපේ රටේ සෑම ක්ෂේත්‍රයකම බුද්ධිමතුන් රට හැර යාම මේ එක ගල්ප ගන්න එක හරි ලේසි නේද? ඒකම අපි බලමු 11 වන සිහිනියත්. 11 වන සිහිනෙන් අද ටෙලිවිකි අවසන් කරන්නයි බලාපොරොත්තුව. භාග්‍යවතුන් වහන්සේ. ලක්ෂයක් වටිනා සඳුන් අරටුවක් කුණු වී ගිය මෝරු හැලියකට විකුණනු දුටුමි. මහරජ අනාගත දී සාසන පරිහානියේ ලක්ෂණයක් මෙයින් පෙන්눔 කරනවා සිව්පසට ලොල් වූ භික්ෂූහු බොහෝ වෙති චීවරාදී ප්‍රතිලාභ සඳහා ලොල් වී මිනිසුන්ට දහම් දෙසති ප්‍රත්‍යලාභ අරමුණු කොටගෙන විනා නිවන් අරමුණු කොට දහම් දෙසන්නේ නැත තම දේශනාවලින් ධනය බලය ලබා ගැනීමටත් තම කීර්තිය ප්‍රශංසාව වැඩි කර ගැනීමේ අරමුණ ඇතුව දහම් දෙසනවා කඩපිල්වල සුළු ලාභ වාසි තකා ආගම විකුණනවා ධර්මයේ විකුණනවා ඉහළ අගයක් ඇති ධර්මය පහත් සුඛ විහරණයට යොදා ගන්නවා මේ සීන 16ම හරි පරිස්සමින් විමසා බැලුවොත් ලෝකයේ අනිත් රටවලට කෙසේ වෙතත් මෙහිනම් හරි හරියටම සිද්ධ වෙනවා අකුරටම සිද්ධ වෙනවා කියලා කියත හැකි රාජ්‍ය නායකින් අධාර්මිකයි රාජ්‍ය පරිපාලන යාන්ත්‍රණය අධාර්මික වීම හා දූෂිත තත්ත්වයට ඇද වැටිලා නීතියේ ආධිපත්‍ය බිඳ වැටීම හා නීතිය ඉටු කළ යුතු තැන් දූෂණයට ලක් වෙලා මිනිසාගේ සාරධර්ම පරිහානියට යමින් තිබෙනවා සමාජ සංස්ථා පද්ධතියම බිඳ වැටිලා ආගමික සංස්ථාව බිඳ වැටිමින් පිරිහෙමින් පවතිනවා ආර්ථිකය බිඳ වැටි පිරිහි අවසන් නේද සමාජ ආරක්ෂාව බිඳ වැටිලා පරිසරය විනාශ වෙමින් තිබෙනවා මේ සියල්ල අද මේ රට තුල සිදුවෙමින් පවතින බව කොසල් සිහින සමග මතක තියාගමු කියලා අද ටෙලිවිකිය අවසන් කරනවා බොරු තර්ක ඉදිරිපත් කරමින් තවදුරටත් අසාර්ථක වෙන්න එපායයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ විපක්ෂ නායකවරයා ප්‍රමුඛ විපක්ෂයට පවසනවා රටේ ප්‍රශ්න විසඳන්න තමන් සමග එක්වන ලෙසටද ජනාධිපතිවරයා අද ආරාධනයක් සිදු කළා. ඒ හම්බන්තොට පැවති උත්සවයකදී
කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීරගේ දේශපාලන දිවියට වසර 32ක් සපිරීම නිමිත්තෙන් අද උත්සවයක් සංවිධානය කර තිබුණා. ඒ හම්බන්තොට මාගම්රුහුණු ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී අමරවිරු අභිමන් 32 ලෙස මෙම උපහාර උළෙල නම් කර තිබුව අතර එහි ප්‍රධාන ආරාධිත අමුත්තා ලෙස ජනාධිපති රනිල් වික්‍රමසිංහ සහභාගී වුණා. මෙහිදී පැවති උත්සවය අමතමින් ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ බොරු තර්ක ඉදිරිපත් කරමින් තවදුරටත් අසාර්ථක වනවා වෙනුවට දැන්වත් රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳීමට ආණ්ඩුව සමග එක්වන ලෙසට තමා විපක්ෂ නායකවරයා ප්‍රමුඛ සමස්ත විපක්ෂයටම ආරාධනා කරන බවයි. මං ජනාධිපති වෙන්න ඉස්සෙල්ලා අර්ථසාධක අරමුදලේ පොලිය 10 ඉඳන් 9ට අඩු කරා. ඒවලේ යත තිබ්බේ. ඒත් එදා විපක්ෂ කෑ ගැහුවේ නැහැ. පළවෙනි මත තියෙනකොට කෑ ගැහුවේ නැත්තම් දැන් ඕකට ඒකට විරුද්ධ වෙන්නේ. ඒ වගේම තවත් චෝදනාවක් කරා. බැංකු වලට ආදායම් බදු වැඩි කරන්නේ නැහැ කියලා. අපිට පුළුවන් බැංකුවේ ආදායම් බදු වැඩි කරන්න. එතකොට මොකද බැංකුව කරන්නේ? ඒ ගෙවන ගාන දානවා පොලියට. ඒක කොහොමද කරන්නේ? දැන් අපිට පුළුවන් මේක අරගෙන රට වටේම කියන්න. මේ පළවෙනි පාරක් බොරු කිව්වා. දෙවනි පාරත් කරා රටට එකතු වෙන්නේ නැහැ කියලා. මම කියන්නේ ඒක නෙමෙයි. මම මෙතනදී සජීත් ප්‍රේමදාස මහත්මයා ඇතුළු සම්පූර්ණ විපක්ෂයෙන් ඉල්ලීමක් කරනවා. දැන් හරි අපි එකතු වෙලා මේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න අපි ක්‍රියා කරමු කියලා. ඊට පස්සේ Tamanට යන්න පුළුවන් ජනාධිපතිට අපි උදව් කරා කියලා. අපි ඉල්ලන්නේ දැන් මෙතෙන්ට එන්න. අපි ඔක්කොම එකතු වෙමු. ආණ්ඩු පක්ෂයේ හිටියත් විපක්ෂයේ හිටියත් කමන්නේ. අපි ඉස්සර රට ගොඩගම්මු. දැන් අවස්ථාව ඇති වෙලා තියෙනවා. මම ආපෝ ඉල්ලීමක් කරන්න කැමති කරුණාකරලා අපි එකතු වෙන්න මේ රටේ ජනතාවට සහනයක් දෙන්න එකට එන්න කියලා මෙහෙම මේ බොරු තර්ක කියලා හරියන්නේ නැහැ අසාර්ථක වෙලා තියෙයි විපක්ෂ නායක කමට කිසිම තර්ජනයක් වෙන්න අපි ඉඩ දෙන්නේ නැහැ කියලා අපි කියන්න කැමති අන්න ඒකයි අපි කරන්න යන්නේ ඔක්කොම එකතු වෙන්න මේ ගමන යන්න කියලා ආපෝ ඉල්ලීමක් කරමින් අවුරුද්දකට ඉස්සෙල්ලා රටේ ජනතාව කිව්වේ පාර්ලිමේන්තුව 225 මෙපා කියලා කිව්ව එක වෙලා ඒ වගේම මන්ත්‍රීවරුන්ට ගෙදරින් එළියට බහින්න බැරි තත්ත්වයක් තිබුණා. ආණ්ඩු පක්ෂයේ නියෝජනය කරන අයට හැංගිලා ඉන්න සිද්ධ වුණා. විරුද්ධ පක්ෂයේ ඉඳපු අපිටත් ඒ වෙලාවේ පාට බහින්න බැරි තත්ත්වයක් තිබුණු බව අපි හැමෝම දන්නවා. නමුත් සමහර අයට ඒක අමතක වෙලා තියෙනවා. නමුත් අපිට ඒක හොඳට මතකයි. නැවත එවන් තත්ත්වයක් ඇති නොවන මට්ටමට ජනාධිපතිතුමා මේ ගෙනියන වැඩපිළිවෙල පිළිබඳව පැහැදීමෙන් ඉන්නවා. ආයුර්වේද සංශෝධන පනත වහා හකුලා ගන්නා ලෙස විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස රජෙන් ඉල්ලා සිටිනවා. දේශීය සහ පාරම්පරික වෛද්‍ය ශාස්ත්‍ර දෙකම රැකගත යුතු බවයි ඔහු පෙන්වා දෙන්නේ. අද කොළඹ විපක්ෂ නායක කාර්යාලයේ පැවති හමුවකට එක් වෙමින් ඔහු මේ බව ප්‍රකාශ කළා. ආයුර්වේද සහ දේශීය වෛද්‍ය ශාස්ත්‍රයට අදාළ ගැටලු කිහිපයක් පිළිබඳව සාකච්ඡා කිරීමට පාරම්පරික දේශීය වෛද්‍යවරුන් පිරිසක් අද විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස හමු වුණා. ඒ කොළඹ පිහිටි විපක්ෂ නායක කාර්යාලයේදී අපිට දකින්නට ලැබෙනවා සුපුරුදු පරිදි වර්තමාන රජය තමන්ගේ නොහැකියාව නොදැනුවත්කම අමනෝඥ භාවය ඉස්මතු කරමින් පාරම්පරික වෛද්‍ය කලාවටත් සංස්කෘතියටත් අත තබන්නට උත්සාහ දරනවා. අපි හැමෝම පිළිගන්නවා රටක ආයුර්වේද ශාස්ත්‍රය පාරම්පරික වෛද්‍ය ශාස්ත්‍රය හෙළ වෙදකම අපි රැකගන්නට ඕන. අපි ආරක්ෂා කරන්නට ඕන. ඒ සංස්කෘතියට ඒ ක්‍රියාදාමය දේශීය වශයෙන් පමණක් නොවේ ජාත්‍යන්තර වශයෙන් ලොකු පිළිගැනීමක් තිබෙනවා. ලොකු ගෞරවයක් තිබෙනවා. එවන් තත්ත්වයක් තුළ වර්තමාන රජය ලහි ලහියේ අලුත් නීති රාමුව ආයුර්වේද සංශෝධන පනතක් ඉදිරිපත් කොට මේ රටේ පාරම්පරික වෛද්‍ය ශාස්ත්‍රය සහ මුලින්ම විනාශ කරන තැනට ගෙනෙන්නට කටයුතු කරනවා. පැහැදිලිවම මේ රජයට කියන්න කැමතියි මේකත් වහාම හකුල ගන්න. අපි බලාපොරොත්තු වෙනවා පැහැදිලි අලුත් යෝජනා මාලාවක් ඉදිරිපත් කරන ආයුර්වේද වෛද්‍ය ශාස්ත්‍රය පාරම්පරික වෛද්‍ය ශාස්ත්‍රය මේ දෙකම සුරක්ෂා වෙන කෙටුම් පනතක් ඉදිරිපත් කරන්නට අපි අදහස් කරමු. ජනතා විමුක්ති පෙරමුණ කිසිවෙකුගෙන් පිළිගන්නේ නැති බව එහි නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක පවසනවා. කෙසේ වෙතත් පුරවැසියාගේ යුක්තිය වෙනුවෙන් නිරන්තරයෙන් පෙනී සිටින බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ඒ ඔස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර පැවති ජනහමුවකට එක් වෙමිනුයි. ජාතික ජනබලවේගය ජනහමුවක් ඔස්ට්‍රේලියාවේ සිඩ්නි නුවරදී පැවැත්වුණා. ඒ ජාතික ජනබලවේගයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායකගේ ප්‍රධානත්වයෙන්ුයි. අපේ රටේ අද මුණ දීත ප්‍රධානම ග්‍රාමීය දුප්පත්භාවය. මිනිසුන්ට කණ්ඩනේ, මිනිසුන්ට බෙහෙත් නැහැ, මිනිසුන්ට නිවසක් නැහැ, විනෝදයක් නැහැ, සතුටක් නැහැ, ජීවිතේ දන්නේ නැහැ. ඔහේ ඉපදෙන, ඔහේ මැරෙනවා කේල් ගස්වල පරඬැල් වගේ. ඔහේ ඉනවා, ඔහේ වීල්ලා යනවා. එයට ජීවිතයක් දෙන්න ඕනේ නැත්. අපි අවුරුදු 500 600 ජීවත් වෙනවා නම් අපි අවුරුදු 100ක් දුක් විඳක් කමක් නැහැ. 400ක් අපිට සැප
විඳින්න පුළුවන්. මම කියන්නේ දුප්පත්කම කියලා කියන්නේ ආර්ථික ප්‍රශ්නයක් විතරක් නෙවෙයි. ඉතින් අපේ රටේ ග්‍රාමීය ජනතාව මේ ප්‍රශ්නෙට මුහුණ දීලා තිබෙනවා. අපි ඒගොල්ලන් නව ආර්ථික දිශාවක් නව ජීවිතයක් අපිට ලබා දෙන්න ඕනේ. මේ කිසිවක් ස්වභාවික ව්‍යසනික ප්‍රතිඵලයක් නෙවෙයි. අපේ පාලකයන් විසින් අපේ රටේ ඇති කරන ලද ව්‍යසනය. ඒ නිසා තමයි මුං අපරාධ කරන්නේ. සමහර අය අපිට කියනවා අපි පරිගන්නේ කිසිවෙකින් පරිගනීමේ චේතනාවක් නෙවෙයි. හැබැයි ප්‍රවේශයට යුක්තියක් වෙන්න ඕනේ. ලීටර් ගෑස් මිල යලිත් පහළ දැමීමට තීරණය කර තිබෙනවා. හෙට මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ගෑස් මිල අඩු කිරීමට නියමිතයි. නව මිල සංශෝධනයත් සමග රුපියල් 3000ට අඩු මුදලකට ගෑස් මිල ගෙනීමට නියමිත බවට තොරතුරු වාර්තා වෙනවා. හෙට මධ්‍යම රාත්‍රියේ සිට ලීටර් ගෑස් සමගම යලිත් සිය මිල ගණන් පහළ දැමීමට තීරණය කර තිබෙනවා. ඒ පිළිබඳව වූ නිල නිවේදනය හෙට දිනේදී ප්‍රකාශයට පත් කරන බවයි ලීටර් සභාපති මුදිත පීරිස් ප්‍රකාශ කළේ. ලෝක විලඳපොලේ ගෑස් මිල පහළ යාමේ වාසිය ජනතාවට ලබා දීමේ අරමුණින් මෙම මිල ගණන් අඩු කිරීමටයි ලීටර් සමගම පියවරගෙන ඇත්තේ. මෙවන විට විලඳපොලේ ලීටර් කිලෝග්‍රෑම් 12.5 ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල සටහන් වන්නේ රුපියල් 3186 हेट मध्यम रात्री अड़वन गैस मिलत समक लिट्रो गृहस्थ गैस सिलिंडर मिल रुपये तुंद हसकट वडा अड़वन अति बवाये वार्ता बने अपे रटेदी अंत असरण रोग देखा तमाय पिलिकाव सह वकुगडु रोग कियान्ने පිලිකාවත් එක්ක අපේක්ෂා සහිතව සටන් කරන්නේ දවසක් හරි ජීවිතේ අල්ලාගෙන ඉන්න බලාපොරොත්තුෙන් මහරගම සුවමන්සල විහාරස්ථානය දශක 4ක් පුරා බොහෝ පිළිකා රෝගීන්ගේ සිත සහ ගත සැනසූ ස්ථානයක්. දැන් සුවමන්සලත් රෝගී වෙමින් තිබෙනවා. සුවමන්සල සුව කරගන්න අපි හැමෝටම එකතු වෙන්න වේවි. මේ මහරගම අපේක්ෂා රෝහලට යාපතව ඇති සුවමන්සල නම් විහාරස්ථානයයි. පිළිකා රෝගීන් සඳහාම විවෘතව පවතින මෙම විහාරස්ථානය ආරම්භ වුණේ 1982 වර්ෂයේදී. ඒ පූජ්‍ය වැගන්තලේ රාහුල හිමියන්ගේ මූලිකත්වයෙන් නායක හිමිපාණන් වහන්සේගේ අපවත් වීමෙන් පසුව විහාරාධිපති හිමියන් ලෙස කටයුතු කරන්නේ පූජ්‍ය හේනේගම ධම්මාතර හිමියන්. මහල් 4කින් සමන්විත සුවමන්සලේ 100කට අධික පිළිකා රෝගීන් සංඛ්‍යාවක් නවතැන්ගෙන සිටිනවා. දිවයිනේ නන්දසින් මහරගම අපේක්ෂා රෝහලට පැමිණෙන රෝගීන්ට අස්වැසිල්ලක් වෙන්නේ මේ සුවමන්සලයි. ඒ කිසිඳු අයකිරීමකින් තොරව ආහාර පාන ආදී සියලුම දේ ලබා ගැනීමට ඇති හැකියාව නිසාමයි. ඔකේ අපේ තියෙන්නේ කලකනවා නෑ. ආවුදින් ඉතින් හොඳට බලාගන්න. මෙතන ඉන්න සේවක මණ්ඩලයත් සෑහෙන පිරිසක් ඉන්නවා. ඒ ඇයට වැටුප් කිවීම මේ කාල සීමාව තුළ තියෙන විශේෂම දේ තමයි අපට දරා ගන්න බැරි විදුලි බිලක් තියෙනවා. වතුරු බිලත් ඒ වගේම එනවා. එසම මේ විදියට බැලුවම මෙතන තියෙන මාසික වියදම සෑහෙන ප්‍රමාණයක් යනවා. සමහර වෙලාවල් වලට මම ණය වෙන අවස්ථා තියෙනවා. මගේ දායකයෝ ඉන්නවා. එයාට කියලා සමාජයට මුදල් ඉල්ල ගන්න වෙලාවල් තියෙනවා. එමු දේ තරම් අශීරුවෙන් තමයි මෙටි කරගෙන යන්නේ. මෙතරම් අති විශාල සේවාවක් ස්වේච්ඡාවෙන් ඉටු කරන මේ විහාරස්ථානයේ ස්වාමින් වහන්සේලා ඇතුළු කාර්ය මණ්ඩලයට තවදුරටත් මෙම කටයුතු ඉදිරියටත් කරගෙන යාම දැඩි ගැටලුවක් වී තිබෙනවා. මෙතන ඉන්න බොහෝ දෙනා බොහොම දුප්පත් අහිංසක අය. මේගොල්ලෝ මරුණාට පස්සේ මිනි පෙට්ටිය ජන්න පුළුවන් කමක් නැහැ. මිනි පෙට්ටිය දෙන්නේ අපේ පන්සලෙන් තමයි. සමහර විට වෛද්‍ය පීඨෙන් අපට මිනි පෙට්ටිය වෙනවා නැත්නම් අපේ දායක මහතුරු අපට මිනි පෙට්ටිය ලං දෙනවා. මේ රෝගීන් සමහර විට බස් එකේ නගින්න බැරි අය ඉන්නවා. මම සෑහෙන කාලෙකින් දන් ඇම්බියුලන්ස් එකක් හෙව්වා. කියන්න ඕන අයට කිව්වා. තාම ඇම්බියුලන්ස් එකක් හම්බුනේ නැහැ. ඊටාම කරුණාවෙන් මතක් කරනවා පින් කැමැති හැම කෙනෙක්ම පුළුවන් විදිහට මේ ස්ථානයට උදව් උපකාර කරන්න කියලා. මේ මොකටද මේ මිනි පෙට්ටියක් තියන්නේ අතර පන්සල? අතර මහත්මයෝ මේ කැන්සර් හැදිලා පන්සලේ වෙන්න පුළුවන්, හොස්පිටල් එකේ වෙන්න පුළුවන්. ඉතින් මේ පල්ලෝ ගියාම ඔය මිනි පෙට්ටිය ගන්න බැරි අසරණ උදවියට පරිත්‍යාග කරන්න තමයි අපි මෙතන මේ මිනි පෙට්ටිය මෙතන තියන්නේ. ජීවිතය අයදින අහිංසක රෝගීන්ගේ හෙට දවස වෙනුවෙන් ඔබටත් මේ මහඟු පුණ්‍ය කර්මයට දායක වෙන්නටයි අපගේ ඇරයුම. ඉදිරියේදී රට තුල ඖෂධ හිඟයක් ඇති වෙන්න ඉඩ තියන්නේ නැති බව අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල පවසනවා. දැනට ඖෂධ 190ක හිඟයක් රට තුල පවතින බවයි අමාත්‍යවරයා පවසන්නේ.
බාල ඖෂධ නිසා රෝගී වූ රෝගීන්ට වන්දි දෙන බවත් ඇමතිවරයා ප්‍රකාශ කළා. මේ වන විට මධ්‍යම ඖෂධ ගබඩාවේ තිබිය යුතු ඖෂධ වලින් 190ක පමණ හිඟයක් පවතින බවට සෞඛ්‍ය අමාත්‍යවරයා ඊයේ මාධ්‍ය හමුවේ අනාවරණය කළා. ඒ මෙවර අයවැයෙන් සෞඛ්‍යයට පමණක් රුපියල් බිලියන 322ක් වෙන් කර ඇති පසුබිමකයි. එසේම රාජ්‍ය පරිපාලන සදේශ කටයුතු පළාත් පාලන හා පළාත් සභා අමාත්‍යාංශයට මෙවර අයවැයෙන් රුපියල් බිලියන 856.25ක් වෙන් කර තිබුණත් පළාත් පාලන මැතිවරණය නියමිත පරිදි පැවැත්තුනේ නැහැ. අද සෞඛ්‍ය ශාස්ත්‍රයටද අත්ව ඇත්තේ මේ ඉරණමයි. එක් අතකින් බාල ඖෂධ ගෙන්වීම ඖෂධ නිසා ඇති වූ සංකූලතා මත මරණ වාර්තා වීම රෝහල් පද්ධතිය තුළ පවතින අත්‍යවශ්‍ය ඖෂධ හිඟය වෛද්‍යවරුන් ඇතුළු සෞඛ්‍ය වෘත්තිකින් රට හැර යාම හමුවේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ ගැටළු රසක් මතු වී තිබෙනවා. ප්‍රාදේශීය දිස්ත්‍රික් රෝහල් මහ රෝහල් හා ජාතික රෝහල් වලත් ඖෂධ හා උපකරණවල විශාල හිඟයක් පවතිනවා. ළමා රෝග ඒකක ඇතුළු රෝහල් ඒකක ගණනාවක බරපතල ගැටළු නිර්මාණය වී අවසන්. අත්‍යවශ්‍ය ශල්‍ය කර්ම පවා අද සිදු කරන්න අපහසු වෙලා මේ ආකාරයට දිනෙන් දින වර්ධනය වන සෞඛ්‍ය ශාස්ත්‍රයේ ගැටළු අද අපේ රටේ සමස්ත සෞඛ්‍ය පද්ධතියම අකර්මණ්‍ය වන තැනකට පත් වෙමින් තිබෙනවා. එවන් පසුබිමක සෞඛ්‍ය අමාත්‍යවරයා ඊයේ මාධ්‍ය හමුවේ ප්‍රකාශ කළේ ඉදිරියේදී ඖෂධ හිඟයක් ඇති නොවීමට රජයේ වැඩපිළිවෙලක් හඳුන්වා දී ඇති බවයි. මේ ආකාරයෙන්ම අමාත්‍යවරයා මීට පෙර අවස්ථා ගණනාවකදීම ප්‍රකාශ කළේ ඖෂධ හිඟයක් ඇති නොවීමට කටයුතු කරන බවයි. මේ මොහොත වෙනකොට සාමාන්‍යයෙන් අපේ මධ්‍යම ඖෂධ ගබඩාවේ තිබිය යුතු බෙහෙත්වලින් 190කට පමණ ප්‍රමාණයක් 800කින් අඩුව තියෙනවා. ආරෝග්‍ය ශාලාවල 90ක් පමණ තමයි අඩුව තියෙන්නේ. මොකද අපිට මාසයකට පමණ බෙහෙත් ඒ ආරෝග්‍ය ශාලාවල තියෙනවා. ඒ සාමාන්‍ය තත්ත්වෙන් තිබ්බ ආකාරයට ක්‍රියාත්මක කරන්න බැරි වෙච්ච එක අපි බොහොම නිහතමානීව පිළිගන්නවා. ඖෂධ නියාම අධිකාරියේ විශාල ප්‍රශ්න කරනවා තිබ්බා. මට ඕන් වයින් කරන්න සිද්ධ වුණා. ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා මගේ විශ්වාසයක් තියෙනවා මේ తాවකාලිකව ඇති වෙලා තියෙන බෙහෙත් හිඟය නිවැරදි කිරීමට අපට ගත යුතු ක්‍රියාමාර්ග ගණනාවක් අරගෙන තියෙනවා. බලාපොරොත්තු වෙන ඊගාව වසර දෙක තුළ 135ක ප්‍රමාණයක දේශීය නිෂ්පාදනය වැඩි කරන්නට අපි නිර්වින්දන ඖෂධිය සම්බන්ධයෙන් මොකද ප්‍රගතියක් මොනවා හරි තියෙනවද? රාගම එක මම දැන් එන ගමනුත් කතා කරගෙන ආවේ සම්බන්ධවත් වර්තාව ලබා ගන්න. බැචස් තුනක් විඩ්‍රෝ කරා. ඒවා දැන් ටෙස්ටින් වලට යවලා තියෙනවා. දැනට අසාධ්‍ය තත්ත්වෙම ඉන්න දෙන්නෙක් ඉන්නවා. ඒක සම්පූර්ණයෙන්ම මම ෆලෝ අප් කරනවා. 11 දිනකට හිටියා. 11 දිනාම රිකා වෙලා තියෙනවා. 9 දිනෙන් රිකා වෙලා තියෙනවා. දෙන්නෙකුට අසාධ්‍ය තත්ත්වයක් තියෙනවා. හැබැයි ඒ සියලු දෙනාට යම් මන්දියක් ගෙවන්නයි කියලා මම ලේකම්තුමාටත් නියෝග කරලා තියෙනවා. ඒ සම්බන්ධව ආයතනයට ලියන්නේ. ආයතනයේ සම්පූර්ණම බෙහෙත් ගෙන ගන්න අතර අවුරුදු 7ක් මේ රටට සප්ලයි කරපුවා. ලෝකයේ රටවල් 53කට 54කට යවන අය. මේ සිද්ධිය වෙලා ගොඩක් කාලයක්. චා. සැකයක් තියෙනවානේ මේ කැඩමුළු හරියට. ඒ පරීක්ෂණයේ මෙච්චර කල්ලියක් ඔබතුමියට වගේම මටත් සැකයි ඒ සම්බන්ධව. ඒ නිසාම තමයි මේක CID එකට බාර දීලා තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙන හැකියක්මනි මේක ලැබෙයි කියලා අපි නිරන්තරයෙන් අපේ නීති අංශය ප්‍රශ්න කරලා අහනවා. මේ අතර සෞඛ්‍ය අමාත්‍යවරයාගේ ක්‍රියාකලාපයට වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන දැඩි අප්‍රසාදය පළ කර සිටිනවා. බාල ඖෂධ ගේන එක අනේ මන් දැක්කාද මාධ්‍යකින් මේ මිනිස්ට කියනවා කියලා මැරිච් අයට වන්දි ගෙවනවා කියලා. දෙයියන්ගේ නාමයට කියන්නේ මේ රටේ මහජනතාවගේ මුදලින් නම් වන්දි ගෙවන්න ලෑස්ති වෙන්න එපා. ඒ සමාගම් වලින් දඩාය කළා ගෙවා ගන්න ඔයා. වෛද්‍යවරුන්ට අල්ලස් දෙන්න උත්සාහ කරන්න එපා. ඔබතුමාට වෛද්‍යවරුන්ගේ වයස 63 කරා කියලා ඒ අල්ලස් අරගෙන ඔබතුමා ගේන බාල බෙහෙත් වලට කරවහගෙන ඉන්නේ නැහැ. උන් කිද්දිකටම කතා කරයි. සෞඛ්‍ය ශාස්ත්‍රීය අය අරගල කරන්න ගත්තොත් එය වහා ලොකු විනාශයකට පත් වෙයි. මේක බිස්නස් මැදස්ථානයක් නෙමෙයි. ඔබතුමාට ඉන්නේ සොත්ති දිලදරින් ටිකක්. වනාලි උවදුර බරපතල ගැටලුවක් වී අවසන්. දිනෙන් දින ඉහළ යන අලි මිනිස් ගැටුමට කිසිම සාර්ථක විසඳුමක් තවම ලැබී නැහැ. ජනතාවට වගේම වෙහෙර විහාරස්ථානවල වැඩවසන මහා සංඝරත්නයටත් වනාලි උවදුර දැන් විශාල ප්‍රශ්නයක් වෙලා. මේ සීගිරිය මොරකොඩ මුගලාන රක්ෂිතේ පිහිටා ඇති ශ්‍රී සුගතාභිරාමයයි. මෙම විහාරයේ පරිසරය මායිම් වන්නේ සීගිරිය රක්ෂිතේටයි. දිනපතා විහාරස්ථානයේ පැමිණෙන වන අලින්ගෙන් ස්වාමින් වහන්සේට හිරිහැර සිදුවන බවයි වාර්තා වන්නේ. වනාන්තරයන්නේ. මොකද මේ සතු අසරණයි. මේ සතුන්ට ආහාර නැහැ. මිනිසුත් අරිය අදුකම් කළා සතු කේන්ති ආරන් තමයි ඉන්නේ. ඉතින් ඒ හින්දා හදිසි ප්‍රහාරයක් එල්ල කිරීමේ හැකියාව වැඩි. මොකද මේ සතු මේ අර ආවේගශීලීව තමයි හැම වෙලාවෙම හැසිරෙන්නේ. සතුන්ටත් හිංසාවක් නොවෙන්න පොඩි කරන්ට් රටක් වගේ දාගන්න තියෙනවනේ. ඒක හරියට වටිනවා. ජීවිත හරි වේරගන්න. විහාරස්ථානයේ වැඩවාසය කරන සාමණේර භික්ෂුන් වහන්සේ වෙනත් විහාරස්ථානවලට යොමු කිරීමට සිදුව ඇත්තේ මෙම විහාරස්ථානයේ ආරක්ෂාව නැති නිසායි. දැනට සුගතාභිරාම විහාරස්ථානයේ භික්ෂුන් වහන්සේ 3 නමක් වැඩ සිටිනවා. විහාරස්ථාන
රාජධානිය වටා ඇති වනාන්තරයේ සිටින වනාලීන් කුමන දිශාවකින් පැමිණින්නේ දැයි සොයා බැලීමට උන්වහන්සේ උපක්‍රමයක් අනුගමනය කරනවා. ඒ ඉවතලන ටින් වලින් සාදාගත් සංඥා ක්‍රමයක්. මේ කම්බි ඇදලා අලි ආවා කියලා මේව ටින් වලට ගල්කට ටිකක් දාලා තලල එල්ලුවම සංඥාවක් නිකුත් කරනවා. මේක අලියා වදින එකට ඌ ආවයි කියලා අපිට සංඥාවක් තමයි මේ නිකුත් කරන. එතකොට අපිට පුළුවන් අපේ ආරක්ෂාවට අලියා මේ පැත්තේ ඉන්නේ කියලා දැනගෙන ඌට හානියක් කරදරයක් කරන්න නෙමෙයි අපේ ආරක්ෂාවර දැනගන්න තොරතුරු දැනගන්න තමයි මේ විදිහට මේ ටින් ටික එල්ලන්නේ. විහාරස්ථානයේ වටා විදුලි වැටක් ඉදිකිරීමට හැකියාව තිබියදී බලධාරීන් වසර ගණනාවක සිට එයද මග හරින බවටයි විහාරාධිපති පූජ්‍ය කොස්ගහහින්නේ ජිනානන්ද හිමියන් චෝදනා කරන්නේ. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. ත්‍රිකුණාමලයේ කුච්චවේලි ප්‍රදේශයේදී අදාළියම වෙඩිතැබීමක් සිදුව තිබෙනවා. යතුරුපැදියකින් ගමන් කරමින් සිටි තරුණින් දෙදෙනෙකු ඉලක්ක කර ගනිමුනුයි මෙම වෙඩිතැබීම සිදු කර ඇත්තේ. වෙඩිවැදීමෙන් තරුණින් දෙදෙනාගේ පාදවලට තුවාල සිදු වී තිබෙනවා. ඔවුන් කුච්චවේලි රෝහලේ සිට වෙඩිතුරු ප්‍රතිකාර සඳහා ත්‍රිකුණාමලයේ රෝහල වෙත මාරු කර යවා තිබෙනවා. වෙඩිතැබීමට හේතුව මෙතෙක් අනාවරණය වී නැති අතර සිද්ධිය සම්බන්ධයෙන් වෙඩිතුරු පරීක්ෂණ ක්‍රියාත්මකයි. වැලිකඩ රාජගිරියේ පිහිටි ලංකා පෙරවුම්හල නැවත සංස්ථාවට පවරාගෙන එහි ඍජු මෙහෙවීම් යටතේ ක්‍රියාත්මක කිරීමට තීරණය කර තිබෙනවා. ඒ සංස්ථා ගිවිසුම අනුව නිසි පරිදි ඉන්ධන තොග ඇනවුම් කරන්නේ නැතිවීම හේතුවෙන් ඒ අනුව අදාළ විමර්ශන කටයුතු අවසන් වන තෙක් මෙම ඉන්ධන පෙරවුම්හල හෙට සිට සංස්ථාවේ කාර්ය මණ්ඩලයක් යටතේ ජනතාවට විවෘත වෙනවා. ගල්ගමුව ඉහළ දිගන ප්‍රදේශයේ සිටියේදී තුවාල ලැබූ කෙනරක හමුව තිබෙනවා. කෙනරකේ ශරීරයේ වෙඩිවැදුණු තැන් කිහිපයක්ද මෙලෙස දක්නට ලැබුණා. ඇලහෙර ජයසිරිපුර ප්‍රදේශයේදී වනාලියකු යතුරුපැදියකට පහර දී තිබෙනවා. යතුරුපැදියේ ගමන්ගත් පියපුතු දෙදෙනා අසල තිබූ ඇලකට පැන දිවි ගලවාගෙන ඇති බවයි වාර්තා වන්නේ. ඌරුපොක්ක හුලංකන්ද ප්‍රදේශයේ ව්‍යාපාරිකයෙකුගේ නිවසට ඇතුළු වී කොල්ලකරුවන් පිරිසක් එහි තිබූ මුදල් සහ භාණ්ඩ සොරාගත් පුවතක් අප පසුගියදා වාර්තා කළා. එම කොල්ල කෑමට සම්බන්ධ සැකකරුවන් දෙදෙනෙකු අද අත්අඩංගුවට ගෙන තිබෙනවා. එහිදී රුපියල් 24 ලක්ෂයකට අධික මුදලක් සහ භාණ්ඩ කිහිපයක්ද ඌරුපොක්ක පොලිසිය සිය බහරයට ගෙන ඇති බවයි වාර්තා වන්නේ. මහනුවර ජාතික රෝහලේ වාට්ටු සංකීර්ණයක් අසල ඇති කානුවක තිබී මිනිස් කලලයක කොටස් හමු වී තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. එම පුවතත් සමගින් රාත්‍රී පුවත් විකාශයෙමින් නිමවට පත්වනවා. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.